මේයේ පෙර දවසක හරි අපූරු කාටුන් එකක් කාටුන් ශිල්පියෙක් හරි අපූරු කාටුන් එකක් ඇඳලා තිබ්බා මේ කාටුන් එකේ තියෙනවා රනිල් වික්‍රමසිංහ ගරු ජනාධිපතිතුමා ඉන්නවා එතුමාගේ ඉන වටේ තියෙනවා රතු පාට සාටකයක් බෙල්ට් එක වෙනුවට ඇඳගෙන ඉන්නේ සාටකේ දැන් හෙට අනිද්ද වෙනකොට ඇමරිකාවේ ඉඳන් ආපු බැසිල් රාජපක්ෂ තමයි තීරණය කරන්නේ තව දුරටත් මේ සාටකේ අර කලිසම තද වෙන්න බඩමැද බැඳලා තියනවද නැත්නම් මේ සාටකේ ලිහනවද කියලා ඒ කියන්නේ වර්තමාන ජනාධිපතිතුමාගේ ඔය වටේ ඉතුරු වෙලා ඉන්න එක්සත් ජාතික පක්ෂයේ කීප දෙනා සහ එතුමාගේ වටේ ඉන්න ඔය ඡන්දදායකයන් කීප දෙනාගේ අනාගතය තව දවස් කීපයකින් තීරණය කරන්නේ ඇමරිකාවේ ඉඳන් ආපු පාර්ලිමේන්තුවේවත් නැති බැසිල් රාජපක්ෂ අද ජනාධිපති ඇමරිකාවේ ඉඳන් ආපු පාර්ලිමේන්තුවත් නියෝජනය කරන්නේ නැති බැසිල් රාජපක්ෂගේ රූකඩයක් වෙලා ඉවරයි හෙට බැසිල් කිව්වොත් එහෙම අපිට ජනාධිපතිවරණ එපා අපිට පාර්ලිමේන්තුව එකක් ඕනේ කියලා ඔහුට ඒකට කැමති වෙන්න සිද්ධ වෙනවා හෙට ඔහු කිව්වොත් එහෙම නෑ අපිට ඔය කිසි දෙයක් නෙවෙයි අපි වෙන මතයකට යනවා කියලා ඔහුට කැමති වෙන්න වෙනවා ඒකට හේතුව අද පොදු ජන පෙරමුණේ කණ්ඩායම තමයි අර තනි මිනිහව රනිල් වික්‍රමසිංහව සම්පූර්ණයෙන්ම නටවන්නේ දැන් ඔය තනතුර ගත්තේ නැහැ කියලා තමයි සජිත් ප්‍රේමදාසට එදා දහසක් දෙනා දොස් කිය කිය පක්ෂ මාරු කරේ සමහරක් අය පක්ෂ මාරු කරා සමහරක් අය කිව්වා සජිත් අභියෝග බාර ගත්තේ නැහැ කියලා ඔබටත් මටත් අද කොන්ද කෙලින් තියාගෙන දේශපාලනය කරන්න පුළුවන් වෙලා තියෙන්නේ එදා සජිත් ප්‍රේමදාස තමුන්ගේ අනාගතේ නෙවෙයි මේ රටේ මිනිසුන්ගේ අනාගතය ගැන කල්පනා කරලා ජනාධිපතිකම ගත්තේ නැති හින්දා තමයි අද ඔහු ජනාධිපතිකම ගත්තනම් අද ඔහුට මේ රට ඇත් කරන්න සිද්ධ වෙන්නේ අර පොහොට්ටුවේ ඉන්න කණ්ඩායමගේ අතකොලුවක් වෙලා එදා එතුමා ඒ ගත්ත තීරණය නිසා තමයි ඔබ මම අපි මේ සියලු දෙනා මෙතන ඉඳගෙන ඉන්න කොන්ද කෙලින් තියන් දේශපාලනය කරන්නේ අපිට ඒ කොන්ද කෙලින් තියන් දේශපාලනය කරන්න පුළුවන් වෙන විදිහේ වාතාවරණයක් හදපු සජිත් ප්‍රේමදාස ඉස්සරහා අපි ඉඳගෙන ඉන්න ආදරණීය කාන්තාවනි අභිමානවත් ශිෂ්ට සම්පන්න ආඩම්බරකාර කාන්තාව විදිහට අපිට ආඩම්බරයි කියන්න අපේ නායකයා ප්‍රතිපත්ති ගරුක කොන්ද කෙලින් තියන හරි තීරණ ගන්න නායකෙක් කියලා දැන් ඒක අද වෙනකොට ඔප්පු වෙලා තියෙනවා මේ වෙන කවුරුත් නෙවෙයි මේ වෙන කවුරුත් නෙවෙයි මේ ආණ්ඩුවෙන් කරපු සමීක්ෂණ වලින්ම අද වෙනකොට සජිත් ප්‍රේමදාස මේ ලංකාව ඇතුලේ 39% ප්‍රතිශතයකින් ඉහළම මට්ටමේ ඉන්නවා මේ අපි කරපු සමීක්ෂණ නෙවෙයි ආණ්ඩුවෙන්ම කරපු ඒවා සජිත් ප්‍රේමදාස 39% ඒ ඉහළ මට්ටමේ ඉන්න හේතු ගොඩාක් තියෙනවා 20 ජනවාරි 3 වෙනිදා තමයි ඔහු විපක්ෂ නායක විදිහට පාර්ලිමේන්තුවේ ඒ අසුනේ ඉඳගන්නේ එදා එතුමයි විපක්ෂ නායක වෙච්ච දවසේ ඉඳන් අද වෙනකන් ඔබ මතක් කරලා බලන්න පළවෙනියට පටන් ගත්ත කොරෝනා ඉවර වෙච්ච ගමන් කොරෝනා තියෙන කාලේ ලොකු අවදානමක් අරගෙන මට මතකයි හුස්ම වැඩසටහන පටන් ගත්තා මේ හුස්ම වැඩසටහනින් සිද්ධ වුණේ ඔබට මතක ඇති එක එක පළාත්වල තියෙන අඩළු හුණුකම් වෙලා තිබ්බ ඒ රෝහල් වලට අවශ්‍ය උපකරණ දුන්නා ඊළඟට එහෙම ගිහිල්ලා එතුමා පටන් ගත්ත බස් ව්‍යාපෘතිය අද වෙනකොට බස් 90කට කිට්ටු වෙන්න නොයෙකුත් මේ ලංකාව පුරා පාසල් තෝරගෙන බස් දීලා තියෙනවා ඊළඟට එතුමා පටන් ගත්ත සක්වල වැඩසටහන 20/21 පටන් අරගෙන මේ වෙනකොට සක්වල සුහුරු පන්ති කාමර 125කට වඩා දීලා තියෙනවා මේ සියලු කාරණාවල ප්‍රතිඵලයක් විදිහට තමයි අද ඔය 139 ලැබිලා තියෙන්නේ එතුමට මේ සියලු මුදල් මේ ලංකාව ඇතුලේ ඉන්න ව්‍යාපාරිකයෝ විතරක් නෙවෙයි ලෝකේ ඉන්න ශ්‍රී ලාංකිකයන්
लोके वटे इन्न मेर रटट माउबीमट आदरे करन सीलांकिकयन ओहुट लबा देन ए सियलुम ए हेम सतयक्म ओहु ओहुगे देशपालन वेडवलट हो मे वगे किसीम विधियकिन देशपालन रसीम वलट वियदान करन्न ओहु कवदात पाविच्चि करला नै ए सैम सत्याक्म अतिशय विनिविद भावें ओहु योदवला तियेन्ने मे आदरणीय देमाउपियंट दरुवंट वेडिहितियंट अद मे बलागिन इन्न बेरी अडुम गाने दरुवेक्ट टोपियक् दीपु नैति दरुवेक्ट मकन कैल्लक् दीपु नैति अर मालिमा बय्यो अर जेवीपी बय्यो अद वेनकोट कियनवा सजित प्रेमदास චන්දලන් වෙලා බඩු බෙදෙනවලු චන්දලන් වෙලා බඩු බෙදෙනවලු ඔහු මේ ක්‍රියා මේ සියලුම දේවල් සිද්ධ කරේ ඔහු එදා 2020 ජනවාරි 3 වෙනිදා විපක්ෂ නායක ධූරය දරපු ඒ පටන් ගත්ත දවසේ ඉඳන් දැන් අවුරුදු 4ක් 5ක් වෙනවා දිගටම ඒ සියලුම ඒ සුබ සාධන වැඩපිළිවෙල දිගටම කරගෙන යනවා මොකද ඔහු විශ්වාස කරන දේ තමයි රටක ප්‍රතිපත්ති ක්‍රියාත්මක කරන්න ආණ්ඩු බලය අවශ්‍යයි ආණ්ඩු බලය ගන්නකම් විපක්ෂයේ ඉඳගෙන ආණ්ඩුවට දොස් කිය කිය ඉන්න එකද හරි එහෙම නැත්නම් ආණ්ඩු බලය ගන්න ඒ ප්‍රතිපත්ති සකස් කරන ගමන් අනික් පැත්තෙන් තමන්ගේ පියා එදා ඒ ආරම්භ කරපු සුබ සාධන වැඩපිළිවෙල අර ප්‍රතිපත්තිත් එක්ක සමාන්තරව කරගෙන යන එකද හරි ඒ හින්දා ආදරණීය දෙමව්පියනි හොඳට මතක තියාගන්න මේ කිසිම හිතේ කිසිම තෙතමනයක් නැති දේශපාලන කුහකත්වයෙන් පිරිච්ච මේ මාලිමා බයෝ ඔවුන්ගේ කයිවාරුත් එක්ක අද වෙනකොට මේ රට ඇතුලේ විශාල වෛරයක් නිර්මාණය කරලා තියෙනවා ඒ වෛරය නිර්මාණය කරලා තියෙන ඉතාමත් සූක්ෂමව ඒ දවස්වල ඔබට මතක ඇති ගෝඨාභය රාජපක්ෂ බලයට ගේන්න හදනකොට සමහරක් කට්ටිය කිව්වා ගෝඨාභය කියලා කියන්නේ සුපිරි නායකයෙක් මං ඇහුවා ඇයි ඒ එතකොට එතුමා ඒ කියන කට්ටිය කිව්වා කොළඹ ලස්සන කරා මල් වැව්වා ලස්සනට තනකොළ හැදුවා පාරවල් හැදුවා ඉතින් මං ඒ කියපු පුද්ගලයාට කිව්වා එහෙනම් යාව ගැලපෙන්නේ ගෙවතු අලංකාරයට මල් වවන්න පුළුවන් මිනිස්සෙන් නම් ආ ගෙවතු අලංකාරයට මිදුල වල් සකස් කරන්න එහෙම මිනිහෙක් ගිහිල්ලා ජනාධිපති පුතුගේ වාඩි කරවන්න එපා කිව්වා අපි එදා කියන එක ඇහුවේ නැහැ දැන් අද টොප් බඩුවක් ඇවිල්ලා තියෙනවා රැට මලගෙවල් වල නිදි මරන්න බොරු බේකල් අහන්ඩයි කයිවාරු කතා අහන්ඩයි අපි සමහරක් වෙලාවට මලගෙවල් වල නිදි මත හැදුනම කවුරු හරි ඒ ගමේ අර කයිවාරු ගහන මිනිහෙක් ළඟ තියන් ඉන්නවා නිදි මත යන්න කතා අහන්ඩ එහෙම කෙනෙක් තමයි දැන් ඊළඟට ජනාධිපති වෙන්න මාලිමාවෙන් ඉදිරිපත් වෙලා තියෙන්නේ. අද මම කියනවා මලගෙවල් වල නිදි මරන්න තියාගෙන ඉන්න ඕනේ මිනිස්සු ගිහිල්ලා ජනාධිපති පුටුවේ වාඩි කරොත් එදා ගෝඨාභය රාජපක්ෂ වාඩි කරපුවට වඩා ඉතාමත් බරපතල දෙයක් තමයි මේ රටට වෙන්නේ. මොකද උන්ට වැඩපිළිවෙලක් නැහැ. සම්පූර්ණයෙන් කයිවාරු විතරයි. අපි එදත් අදත් හැම අවස්ථාවකම උන්ගේ කයිවාරු අහලා තියෙනවා. මේ අවුරුදු කීපය තුළද අපි සජිත් ප්‍රේමදාසගේ වැඩපිළිවෙල දැකලා තියෙනවා. එහෙනම් තව දුරටත් අපිට ටෙස්ට් කර කර ඉන්න දෙයක් නැහැ. ආදරණීය අම්මේ සජිත් ප්‍රේමදාසට මේ 139 අද ලැබිලා තියෙන්නේ ඔබ මම හින්දා. අපිට සෑම මේ මුළු දිස්ත්‍රික්ක සෑම දිස්ත්‍රික්කයකම සෑම ආසනයකම ආසන සංවිධායකවරු ඉන්නවා. ඔබට මතක ඇති මේ අපි සෑම ආසනයකටම ගිහිල්ලා මේ කාන්තා බලමණ්ඩල කතා කරා. මේ ආසන එතනින් එහාට කොට්ටාස වලට බෙදෙනවා කොට්ටාස ග්‍රාම සේවා වසම් ඡන්ද මධ්‍යස්ථාන වලට බෙදෙනවා අපි තමයි දැනට ඒ එවැනි ඡන්ද මධ්‍යස්ථාන ගානට තරමට සංවිධාන ශක්තියක් තියෙන ඒ සංවිධාන ශක්තියෙන් අපිට ඡන්ද පෙට්ටියට කොච්චරක් සදබෙට ඡන්ද වැටෙනවද කියලා බලා ගන්න පුළුවන් වෙන විදිහේ තරමට සංවිධාන ශක්තිය තියෙන්නේ සමගි ජන බලවේගෙන විතරයි බිම් මට්ටමේ සහ ගම් මට්ටමේ ඒක ඔබ හොඳට දන්නවා දිස්ත්‍රික්ක වලට නොයෙකුත් දිස්ත්‍රික්ක වලින් ඇවිල්ලා ගෙනල්ලා වාඩි කරලා මේ ඉන්නේ ගාල්ල සෙනඟ කියලා කාටවත් පෙන්වන්න පුළුවන් අද මම මෙතන ඉන්න ඕන කෙනෙක්ට නැගිටින්න කිව්වොත් ඒගොල්ලන්ට
किया न पुलवां गाल ले कोतन कोई पारें दावे मुनगा में दावे किया ला अभी आपे ऐसा वाटने अभी आपे अभी वो वाटका न हदा ने ऐनिसा में तो नहीं ने संपूर्ण म गाल दिसी के इन ऐसा का समिति मात्र में अपे बल मंडल वाले क्रिया कारी व देश पालने कर खांता हो ඔබසියලු දෙනා මෙතන ඉඳගෙන ඉන්නේ හෙට මෙන්න මෙතන ඉඳ ගන්න ඒ අවස්ථාව හදා ගන්නයි මට ඕනේ මේ සමගි වනිතා බලවේගයේ මගේ මේ ඉන්න සමගි වනිතා කාන්තාවෝ හැමදාම ඔතන ඉඳගෙන ඉන්න නෙවෙයි සමගි වනිතා කාන්තාවෝ මේ ඉන්න දක්ෂ කාන්තාවෝ කවදා හරි දවසක මෙතන ඉඳ ගන්න ඕනේ ඒ වාතාවරණය අපි අපේ සමගි වනිතා ව්‍යවස්ථාවෙන් හදලා තියෙනවා පොඩි මතන ඉන්න කාන්තාවට මැදම කාරක සභාවේ ඉහළම තනතුර දක්වා යන්න පුළුවන් ක්‍රමවේදයක් මේකේ හදලා තියෙනවා සෑම කාන්තාවකටම සෑම දක්ෂයෙක්ටම මෙතනින් නොනවති පාර්ලිමේන්තුවේ ඒ නියෝජනත්වය ලබා ගන්න පුළුවන් වෙන විදිහේ වාතාවරණයක් හදලා තියෙනවා අපි සමගි වනිතා බලවේගයෙන් අපේ නායකතුමාගෙන් ඉල්ලා සිටියා සෑම දිස්ත්‍රික්කෙම පුළුවන් නම් අපිට එක කාන්තා නියෝජනත්වයක් ලබා දෙන්න කියලා මම විශ්වාස කරනවා එතුමා එක ඉතාමත් ඉහලින් අගය කරා. එවැනි කාන්තාවන්ට නිසි තැන නෙවෙයි සම තැන නෙවෙයි මුල් තැන දෙන එකම පක්ෂය සහ නායකයා මේ සමගි ජන බලවේගයේ පමණයි. ආදරණීය අම්මේ ඕගොල්ලන් ඉනිමගවල් වල බඩ නොගෑවට ලයිට් කණු වල බඩ නොගෑවට ඕගොල්ලන්ව අපිට වහල් සේවයට යොදව ගන්න කිසිම උමනාවක් නැහැ කාන්තාවන් ඉන්නේ ඉනිමගවල් වල බඩ ගාණ්ඩයි ලයිට් කණු වල බඩ ගාණ්ඩයි නෙවෙයි අනික් පක්ෂවල කට්ටියට ඒ වහ හොඳ ඇති මම මේ ළඟදි දවසක දැක්කා ඔය පක්ෂේ නායක අනුර කුමාර මේ කාන්තා රස්වීමකට එනවා එයාව ආරක්ෂා කරන්න කාන්තාව අත්වැල් බැඳගෙන රවුමක් හැදිලා එයා ඒ රවුම මැදින් තමයි ඒ රවුම මැදින් තමයි ස්ටේජ් එකට නගින්නේ දැන් ඔබ දැක්කනේ අපේ නායකයා අර අර කොනේ ඉඳන් මේ කාන්තාවන්ව ඒගොල්ලන් හැමෝටම සුභාශිංසන පළ කරමින් ආයුබෝවන් කියලා ඉතාමත් ආදරෙන් සෙනෙහසෙන් සෙනඟ මැද්දෙන් ආවේ හැබැයි අනුර කුමාර මේ පැත්තෙන් කොහෙන් හරි රිංගලෙනවා ඇවිල්ලා යාව කවුරු හරි කාන්තාවෝ 10 දෙනෙක් විතර වට කරගන්නවා ස්ටේජ් එකට නගිනවා දැන් මං කල්පනා කරා මේ මිනිස්සුන්ගේ මේ මොකක්ද ආරක්ෂා කරන්නේ දැන් එතන ඉන්න කාන්තාවෝනේ ආරක්ෂාවටත් මේ ඉන්නේ කාන්තාව දැන් මේ රවු මේ රවුමක් හැදිලා මෙච්චර ආරක්ෂා සහිතව ස්ටේජ් එකට ගේන්නේ ඒ ආරක්ෂා කරන්නේ එතන ඉඳගෙන ඉන්න කාන්තාවන් ගෙම්මයි එතන තමන්ගේ රැස්වීම වලට ඇවිල්ලා ඉඳගෙන ඉන්න කාන්තාවත් කාන්තාවන්වත් සත බහකට විශ්වාස කරන්නේ නැති මිනිහෙන් නෙමේ තමන්ගේ රැස්වීම වලට ඇවිල්ලා ඉන්න කාන්තාවන්ව විශ්වාස නැහැ ඒ නිසා තව කාන්තාව 10ක් විතර දාගෙන ඒගොල්ලන්ගේ මැදින් තමයි ස්ටේජ් එකට එන්නේ මට මතකයි ඔහොමම මිනිස්සෙක් හිටියා ඒ දවස්වල ගඩාෆි ගඩාෆිටත් හිටියේ සම්පූර්ණයෙන් කාන්තා සෙබලියෝ අන්තිමට අර බංකරයක් ඇතුළත වෙලා ගිහිල්ලා හැංගිලා තමයි ජීවිතේ බේර ගන්න ගිහිල්ලා හැංගුනේ මරන්නෙද්දි මේවා විහිළු කතා ආදරණීය අම්මේ අපේ නායකයාට ඕගොල්ලන්ගේ ආරක්ෂාව ඕනේ එයා ඉන්න ඕගොල්ලන්ගේ සුරක්ෂිතතාවය තහවුරු කරන්න කාන්තාවන්ගේ සුරක්ෂිතතාවය තහවුරු කරන්න ඕනේ නායකයෙක් තමයි මේ රටේ නායකයා වෙන්න ඕනේ නැත්නම් මේ කාන්තාව ටිකක් වට කරගෙන ඒගොල්ලන්ගේ ආරක්ෂාව මැද ස්ටේජ් එක නගින මිනිස්සුන්ට රටක් පාලනය කරන්න පුළුවන්ද මේව කල්පනා කරලා බලන්න ඒ හින්දා ආදරණීය දෙමව්පියනි තව පොය තුනකින් මේ රටේ ඉරණම තීන්දු වෙනවා අපි මෙච්චර කාලයක් නොයෙකුත් කතා ඇහුවා මේ කතාවල කිසිම විදිහකින් අනෙක් පැත්තෙන් අපේ ජීවිතවලට ගන්න දෙයක් තියනවාද කියලා ඔබම කල්පනා කරලා බලන්න ඕනේ. අද ඇත්තට මම කනගාටු වෙනවා මේ ඉතිහාසයේ මතක නැති මිනිස්සුන්ට. මිනිස්සු ගැන. එදා හමුදාවේ සෙබළුන් දසදහස් ගණනින් මරපු මිනිස්සු අද විශ්‍රාමික හමුදා නිලධාරීන් ස්ටේජ් එකේ තියාගෙන කතා පවත්වනවා. එදා පොලිසිය නිලධාරීන් දහසක් ගණනින් මරපු මිනිස්සු අද නීති හා සාමය ආරක්ෂා කරන්නේ කොහොමද කියලා කතා කරනවා. එදා කාන්තාවන් පාර නිරුවක් කරලා අව ඇවිත්න ගමන් පිටිපස්සෙන් වෙඩි තිබ්බ මිනිස්සු අද කාන්තා විමුක්තිය ගැන කතා කරනවා. එදා නූපන් දරුවගේ ගැබිනි අම්මගේ බඩට වෙඩි තිබ්බ මිනිස්සු අද
අම්මලගේ අයිතිවාසිකම් ගැන කතා කරනවා එදා කාන්තාවන් තමුන්ගේ ඇස් ඉස්සරහා තමුන්ගේ අහිංසක දරුවන්ගේ ඇස් ඉස්සරහා තමුන්ගේ ස්වාමි පුරුෂයා මරලා දානකොට අම්මලගේ අහිංසක දරුවෝ අහිංසක තරුණයෝ මරලා දාද්දී විලාප දදා විලාප දිදී යනකොට ඒව ගණන් ගන්න දු තමුන්ගේ ඇස් ඉස්සරහා මරලා දානකොට ඒව වලට හිනා වෙච්ච මිනිස්සු අද කාන්තා විමුක්තිය එක මිටට ගැහෙනු එක මිටට කියලා කියනවා එදා 60000ක් 70000ක් මේ රටේ තරුණයෝ මරලා දානකොට කිසිම පිළිකුලක් කිසිම හිරිකිතයක් නැතුව ඒ ලේ දිහා දැක දැක අහිංසක 60000ක් 70000ක් තරුණ තරුණියෝ මැරුවා ඒ මැරුවේ මේ රටේ අනාගතය මේ රටේ ආර්ථිකයේ අනාගතය එහෙම මරපු මිනිස්සු අද ෆිට් එකට සෙට් වෙන්නලු මාලිමාවට තරුණයෝ ෆිට් එකට සෙට් වෙන්නලු මාලිමාවට එදා එදා याने याने हम्मत तनम ट्रांसफॉर्मर गिरी थी पमिनिसु एक तुंडी के तुंडु कहले मुलु गमे मलाइट ऑफ कर अब मिनिसु आद बाल शक्ति अग्रियात मत करने के ना खता करना वो बकाल बना कर ला बालन गोविजन माध्यस्थान दह दहस गानिंग गिरी थी पमिनिसु आद हाल मिला के ना खता करना मेरा ते मोनाद में मिनिसु कर अब विनाशे अपना මුණාද නොකලේ එදා දලදා මාලිගාවට බෝම්බ ගහලා ස්වාමින් වහන්සේලාට වැඩ තිබ්බ මිහි මිනිස්සු අද ධර්මිෂ්ඨ රාජ්‍යයක් හදනවා කියලා කියනවා ආදරණීය දෙමව්පියනි මෙවැනි කතා කියන මෙවැනි විහිළුකාරයන්ට තවදුරටත් මේ රටේ අනාගතය බාර දෙනවද නැද්ද කියලා ඔබ සිරු දෙනා කල්පනා කරන්න ඕනේ ඒ නිසා අනිවාර්යෙන් හෙට පාර්ලිමේන්තු මැතිවරණයක් තිබ්බොත් මේ රටේ අගමැති නියත වශයෙන් සජිත් ප්‍රේමදාස පවනමයි කියලා මේ වෙලාවේ මම කියනවා මොකද ඔය බොරු රැලි වලට අහුවෙච්ච මිනිස්සු තව දුරටත් මේ මෝඩයා වෙන මිනිස්සු අහු වෙන මිනිස්සු රවටන මිනිස්සු මේ මහ පොළවේ නෑ අර පෙන්නපු 139 තමයි මේ මහ පොළොස් පොළවේ ඇත්ත මතය ඡන්ද තියන්නේ Facebook එකේ නෙවෙයි ඡන්ද තියන්නේ ගමේ ඒ ගමේ තියෙන ඡන්ද ටික නගරේ තියෙන ඡන්ද ටික අයිති වෙන එකම මිනිහා එකම අනාගත නායකයා වෙන කවුරුත් නෙවෙයි සජිත් ප්‍රේමදාස කියලා මම මේ වෙලාවේ කියනවා ආදරණීය අම්මේ ඒ නිසා සියලු දෙනා මේක අහු වෙන්න කාන්තාවන්ට නිසිතන නෙවෙයි සමතනක් නෙවෙයි මුල් තැන දෙන්න ඒ ප්‍රතිපත්ති හදන දණින් වැඩිච්ච රට දෙපයි නැගිටලා අපි ඔක්කොම එක්කහු කරලා රටේ සුබ අනාගතයකට අපි වෙක්කන් යන ඒ මානව හිතවාදී නායකයවට අපි සියලු දෙනාම පෙළගැසෙමු කියලා කියන ගමන් මම ආරාධනා කරනවා ඔබ සියලු දෙනාටම විශේෂයෙන්ම අද මෙම ස්ථානයට මෙවැනි සෙනඟක් ගෙනල්ලා මේ රැස්වීම අති උත්කර්ෂවත් අන්දමින් සංවිධානය කරපු සියලුම සංවිධායකවරුන්ටත් ස්තුතිවන්ත වෙනවා මගේ හදපරි ප්‍රණාමය මම මේලා පුද කරනවා විශේෂයෙන්ම අපේ මෙහෙයුම් ප්‍රදානි නලින් බණ්ඩාර මැතිතුමා ඊයේ රෑ අපි සියලු දෙනා ෆෝන් එකෙන් කතා කරලා මේ වැඩට ඉවර කරනකොට රෑ දෙකයි මේ මෙවැනි මෙහෙයුම් ප්‍රදානි අතර මෙවැනි මහත්මයෙක් මෙවැනි mantri කෙනෙක් අපිට ලැබිච්ච එක හරි වටිනවා මේ කාන්තාවන්ට ලොකු ශක්තියක් ඒ වගේම කාර්ය මණ්ඩලයේ සියලු දෙනාත් මේ සියලු දේ ලෑස්ති කරපු ඒ සංවිධායක මණ්ඩලය වගේම අවසාන වශයෙන් අපිට මෙවැනි ශක්තියක් ලබා දීපු අපේ නායක ඔබේ නායක අනාගත ජනාධිපති සජිත් ප්‍රේමදාස මැතිතුමාටත් ස්තුතිවන්ත වෙන ගමන් ගැම්මෙන් කියමුද ගැම්මෙන් කියමුද සජිත් ප්‍රේමදාස මැතිතුමාට සජිත් ප්‍රේමදාස මැතිතුමාට සජිත් ප්‍රේමදාස මැතිතුමාට සමගි ජන බලවේගයට සමගි ජන බලවේගයට ගාල්ල දිස්ත්‍රික් සංවිධායකවරු සියලු දෙනාටම ගාල්ල අභිමානවත් කාන්තාව ඔබට ගාල්ල ශිෂ්ට සම්පන්න කාන්තාව ඔබට ගාල්ල දිරිය කාන්තාව ඔබ සියලු දෙනාට අපි දිරලා තමයි පස්ස බලන්න කියලා මේ වෙලාවේ කියන ගමන් අපේ ජනාධිපති ඔබේ ජනාධිපති තව මාස 3-4කින් රටේ ජනාධිපති කියලා කියන ගමන් මම සමුගන්නවා බොහොම ස්තුතියි